තාත්තගේ දේහය ගෙදර තියාගෙන මියුසිකල් ෂෝ එකකට ගිය රටම දන්න ගායකයා. මේක නම් හිතාගන්නවත් බැරි කැපවීමක්. ජනප්‍රිය සීදුව සකුරා සංගීත කණ්ඩායමේ ගායන ශිල්පී නිපුන් පෙරේරාගේ පියා හදිසියෙම අභාව ප්‍රාප්ත වී තිබෙනවා. එම සිදුවීම පිළිබඳව ඔහුගේ හිතවතකු පවසන්නේ මෙවන් සංවේදී කතාවක්. පෙරේදා දවසේ අපි කඩවත ෂෝ එක ප්ලේ කරන අතරතුර හදිසියෙම නිපුන් මල්ලිගේ තාත්තා අන්තරා වුණා කියලා දැනගන්න ලැබුණා. එතනින් එහාට ෂෝ එකක් පර්ෆෝම් කරන්න ශක්තියක් කොහොම හදවතට ගන්නද? ඊට පහුවදා දළදාගම අපි ප්ලේ කරන දවස නිපුන් මල්ලි ඔයා මාරම හදවතක්. එහෙම කියන්න හේතුව බෑන්ඩ් එකක එක ප්ලේයර් කෙනෙක් අඩු වුණාම ඒකට වෙන හානිය දන්න කෙනා දන්නවා. නමුත් සීදුව සකුරා කියන බ්‍රෑන්ඩ් එක වැටෙන්න නොදී නිපුන් මල්ලි ඔයා අජිත් අයියට කිව්වා අයියේ මම හෙට වැඩේට එනවා කියලා. නමුත් අජිත් අයියා සහ බෑන්ඩ් එකේ හැම දෙනාම ඔයා ඉන්න තත්ත්වය දැනගෙන ඔයාව ගෙදර තියන්න හැදුවත් ඔයා ඔයාගේ තාත්තගේ දේහය ගෙදර තියාගෙන හිතට මාරම ශක්තියක් අරන් වැඩේ ලස්සන කළා. මියුසීෂියන් කෙනෙක් වෙන්න හැමෝටම බැහැ. ඒ අතරිනුත් තමන් මෙලොවට දායාද කළ පියාණන්ගේ දේහය ගෙදර තියන් කරපු මේ කැපකිරීම කිසිම කෙනෙක්ට කරන්න තියා හිතා ගන්නවත් බැහැ. සීදුව සකුරා අජිත් අයියා ඇතුළුව අපි හැම දෙනාම ඔයාට හැමදාමත් ආදරේ මල්ලි. ඔයාගේ තාත්තට අජරාමර නිවන් සුවය අත් වේවා යනුවෙන් ඔහු පවසනවා.